Welcome to EPL channel. SpeePAK නිසා අතහැරලා දාලා තියෙන eBay selling. ඇත්තටම නැවත පටන් ගන්න කැමතිද? ඕන කෙනෙක් පටන් ගන්න කැමති වෙයි. කලින් වගේ auctions දාලා impressions හදාගෙන එතකොට crowd එකක් හදාගෙන audience එකක් හදාගෙන කරන්න කැමතිද? උත්තරේ ඔව් වෙන්න ඇති. එතකොට කලින් වගේම China වලින් යවන්න. ඉතින් SpeePAK තියෙනවා China වලින් යවන්න පුළුවන් කියලා කවුරුත් දන්නවා. යවන්න පුළුවන්. AliExpress එකේ තියෙන ඕන item එකක් යවන්න හැකිද? ඒකේ පොඩි conditions වගේ තියෙන condition ඉස්සරහා වීඩියෝ එකේදී කියන්නම්. ඉතින් මම හිතනවා ගොඩක් කටේ කැමති වෙයි කියලා නැවතත් හරි ඒ කියන්නේ හරි විදියට earning කියන capacity එක වැඩි කරගන්න ලංකාව ඇතුලේ. ඉතින් මේක EPL associate කරන දෙයක්. ඒ කියන්නේ EPL වලින් කරන EPL 100%ක් කරන දෙයක් නෙමෙයි associate කරලා කරන දෙයක්. ඉතින් ඒක කැමතිද කියලා අහන කැමති වෙයි ගොඩක් කට්ටිය. ඉතින් එතනින් එහාට තමන් grow වෙන්න එක තමන්ට බාරයි. මොකද කලින් වගේ අර කතා කරන භාෂාවෙන් අනා ගන්න නම් බෑ. එහෙම අනා ගන්නව නම් මේක දැන් EPL එක join වෙන්නත් එපා. ඒක යනවා ඉස්සරහට තව මේකට මේ process එකේ යන වීඩියෝස් කීපයක් ඉදිරියට එයි. ඒක පටන් ගන්න කලින්. එතකොට එහෙම කැමති කෙනෙක් ඒ කියන්නේ අනා ගන්න වගේ කරනවා නම් මේක පටන් ගන්නත් එපා. ඒක ඇඩ්වයිස් එකක්. හැබැයි හරි ක්‍රමයට කරගෙන යනවා නම් මේක හොඳ opportunity එකක් grow වෙන්න. මොකද ඇත්තටම කියනවා නම් ඒකෙදි පහන්ඩයක් නොයවා ඉන්න බෑ. යවිය යුතුමයි. ඉතින් එහෙම දෙයක් තියෙනවා. ඉතින් කැමති නම් කමෙන්ට් කරන්න කැමතියි කියලා. බලමු කොච්චර දුරකටද කියලා. එතකොට ආයි කියන්න තියෙන්නේ ආයි කියන්නේ මේ කියන්න බැරුණ ගොඩක් කට්ටිය හිතන් ඉන්නවනේ මේ හැමදේම නොමිලේ කියලා. මේක නම් නොමිලේ හම්බ වෙන එකක් නෙමෙයි. මම හිතන්නේ මම paid service එකගෙන EPL එකේ paid service නම් කරලා නැහැ. EPL associate කරන එකක් නිසා මම කියන්නේ එහෙම දෙයක් කරන first time වෙන්නේ නැති කියන things for free. නොමිලේ දෙන කිසි දෙයක අගයක් නැහැනේ. ඒකයි. ඉතින් grow වෙන්න පුළුවන් ඕන විදියකට අලිගේ තියෙන ඕන item එකක් මම මෙහෙම කියන China වල තියෙන ඕන item එකක් යවන්න පුළුවන් SpeePAK through දවස් කීය බොහොම සුළු වෙලාවකින් delay වෙනවා tracking number එක අනිවාර්යයෙන්ම automatically update වෙනවා ඒ ඔක්කොම ටික තියෙනවා ඉතින් කැමති නම් මේ process එකට කමෙන්ට් කරන්න වෙනමම මේ සම්බන්ධව තව වීඩියෝ එකකින් ඒක කරන්නේ කොහොමද ඒකට යොදව ගන්න පිරිස කොහොමද ඒක යන විදිය මොනවද ඒකේ තියෙන ගයිඩ්ලයින්ස් එක ෂෙයා කරන්න. ඉතින් මේක ඇත්තරම changing දෙයක් වෙයි. දැනට නවත්තලා තියෙන genuine sellers වලට. මොකද account ආරක්ෂා කරගෙන හිටියනම් අද වෙනකන් තමන්ගේ නමටම තියෙනවා නම් කිසිම ගැටලුවක් නැතුව දැන් කරගෙන යන්න හැකියාව තියෙනවා. මේකත් එක්ක SpeePAK 100ට 1000ක් ෂෝ විදිහට යවන්න පුළුවන්. right හිතනවා eye opener එකක් වෙයි කියලා. good luck, think wisely, don't work hard, work smart, happy selling. please subscribe my channel. අපේ channel එක EPL hub Yaksha Care channel එකේ තියෙන අන්ත name channel එකේ තියෙන මේ හැම එකම subscribe කරන්න කැමති නම් making නම් ඇත්තරම you can bring many models to Sri Lanka and වාගේ account එකට issue එකක් නම් වෙන්නේ top rate කෙනෙක් top rated වෙන්න ඕන නම් ඒකටත් හොඳ අඩිතාලමක් ලැබෙනවා. මොකද item දාන එක හරියාකාරව යන නිසා. එහෙනම් good luck, all the very best.